පළවෙනි වතාවට ක්‍රිප්ටෝකොන් එකක් මේ සම්බන්ධව තියෙන එඩියුකේෂන් මදි. දන්න අය පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ දන්නවා. ලංකාවේ මම ඔයගොල්ලෝගේ ඇකඩමි වැඩිම තියෙන. සෑහෙන සතුටුයි මේ වගේ ඉවෙන්ට් එකක් ඔයගොල්ලෝ සංවිධානය කරපු ගැන. මොකද මං හිතන්නේ ලංකාවේ පළවෙනි වතාවට මේ ක්‍රිප්ටෝකොන් එකක් ලංකාවේ සිද්ධ වෙන්නේ. ඉතින් මං හිතනවා ගොඩක් දේවල් මෙතනට ආපු අය ඉගෙන ගන්න තියෙයි මම ඉගෙන ගත්තා සහ සෑහෙන කාලයක් තිස්සේ මම දන්නවා ඔයගොල්ලෝගේ ඇකඩමි එක ලංකාවේ මම මේ ක්‍රිප්ටෝ සම්බන්ධ සහ ට්‍රේඩින් සම්බන්ධ ඉගෙන ගන්න ඇකඩමි එකක් විදියට විශ්වාස කරනවා නම් හොඳ එකක්. ඔයගොල්ලෝගේ ඇකඩමි උඩින්ම තියෙනවා. ඉතින් මම කැමති මුලින්ම ඔයගොල්ලෝ හැමෝටම ස්තුති කරන්න, විශේෂයෙන් අපේ ගයන් මල්ලි, ඊට පස්සේ අශාන්, ඊට පස්සේ සුපුන් සහ අපේ CM නිසල් කරගෙන යන වැඩේට මං හදවතින්ම සුබ පතනවා. මොකද මං හිතන්නේ ලංකාවේ මේ සම්බන්ධව තියෙන එඩියුකේෂන් එක සෑහෙන මදි කියලා මම හිතනවා. ගොඩක් අය, ඒ කියන්නේ දන්න අය පිරිසක් ඉන්නවා, ඒගොල්ලෝ දන්නවා, ඒගොල්ලෝ ෂෙයා කරගන්නවා දේවල්. හැබැයි මං හිතන්නේ මේක පොඩ්ඩක් අර මාස් ක්‍රවුඩ් එකට යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ අරන් තියෙන ඉනිෂියේටිව් එක මාර වටිනවා. ඊළඟ අවුරුද්දේ මීට වඩා ලොකු තැනක මීට වඩා ලොකු ඉවෙන්ට් එකක් සංවිධානය කරන්න පුළුවන් නම් 5000ක් 10,000ක් වුණත් කමක් නෑ. හදවතින්ම සුබ පතනවා.